आयुबोन के लिए भी करना इसका यार से अगर ये चल ले अद टीका कोई ना से दिए वीडियो एक याने अद अद कथा कराने मूलिक इलेक्ट्रॉनिक की देने के ने बेसिक इलेक्ट्रॉनिक करने दम आए अद कथा कराने तो अद वीडियो के दी ऑल डी करने पड़ेगा इलेक्ट्रॉनिक के अनुकाद इलेक्ट्रॉनिक का जो वोल्टेज का करंट है कमी रेजिस्टेंस के अनुकाद इट वाज पावर का जावे एवा गेम इलेक्ट्रॉनिक कंपोनेंट्स ट्रांसिस्टर रेजिस्टर्स इट वाज कैपेसिटर्स ओय देवल කොහොමද වැඩ කරන්නේ අපි කොහොමද ඒක සර්කිට් එකට ඇප්ලයි කරන්නේ කියන හැම දෙයක්ම අද වීඩියෝ එකේදී ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක බලනවා නම් A level කරන නංගි කෙනෙක් හරි මල්ලි කෙනෙක් හරි ඔයාලට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙනවා. A level ටෙක්නොලොජි කරන කෙනෙක් හෝ max කරන කෙනෙක් හෝ මේ වීඩියෝ ගොඩක්ම වැදගත් වෙනවා. ඒ වගේම ඔයාලා දන්නවා A level ඉංජිනේරින් ටෙක්නොලොජි කරන කට්ටියද ප්‍රැක්ටිකල් කියලා දෙයක් තියෙනවා A level වල. එතකොට ඒ ප්‍රැක්ටිකල් වලදී ඉලෙක්ට්‍රොනික කියලා प्राक्टिकल प्राक्टिकल हाथ भागती टेक् अकाडमी अपे रहा में प्राक्टिकल में प्राक्टिकल सीएलो वाले कीलो कोहमद मेक सरल कीलिए क्लास मेके मम प्राक्टिकल प्राक्टिकल पीरीवे मम वाल टेक् अकाडमी अपे संपूर्ण मिले गिहिल अकाडमी हेपी वाट बल पड़वा कैपासीटी क्या हेमद मे मम अदून हेमद लिखित बदल अरे अभी बड़ी कदा वीडियो कड़िया मे इलेक्ट्रॉनिक अभी इलेक्ट्रॉनिकल इलेक्ट्रॉनिक विद्या मुखदे इलेक्ट्रॉनिक विद्यालय इलेक्ट्रॉन गलाज्ञान पालने केसे अध्ययन विद्यावर्धन मे इलेक्ट्रॉनिक विद्यालय इतकोट मे इलेक्ट्रॉनिक विद्या बेसिक इलेक्ट्रॉनिक मूलिक वाल कंडक्ट वोल्टेज करंट धारा गिलगन इवागेम का जवे स प्रतिरोधे अतर गुड़क हेमलामेना वाले पड़ी एट इलेक्ट्रॉनिक साइंस वोल्टेज लक्ष्य इलेक्ट्रॉन पीरियड वोल्टेज लक्ष्यन इलेक्ट्रॉन पीरियड वोल्टेज वोल्टेज सम्मदेगे वोल्ट वलिंग गन्न पुलुवन अपि एक कैपिटल वी वलिंग सदान करनवा इतर मेक उदाहरण विदिहट गत्तोत् एहेम गिरेक्ट एन वोल्टेज 230 ए वगेम अपि गाव दिन 12 वोल्ट बैटरी एक नत्त अपि गाव दिन 1.5 वोल्ट पोडी बैटरी एक मेक बलमु धाराव कियन्ने मोकद्द कियला धाराव किला कियन्ने सन्नागत तुलिंग गलायन इलेक्ट्रॉन वलट अपि धाराव कियला कियनवा धारावे सम्मदेगे गत्तोत् एहेम अपि एम्पियर कियला कियनवा कैपिटल ए बलिंग अभी सदाहन कर धारावट अभी करंट उदाहरण गेम अभी गाव एंपियर तीयग पांगे तीयर उन्नी विधि करंट किया पुलव यह सब बल में जवे किया मुगदी जवे किले कार्य किए वोट बलिंग सदाहन कर कैपिटल डब्ल्यू बलिंग अभी सदाहन कर मेघ उदाहरण गेम ओया पावच कर गिदर पावच करना टीवी के हर मोखर इलेक्ट्रॉनिक उपांगे पोटे वोट दायन अभी पाग लाइट अभी उन्नोड़कना वोट की मेक गेम तब इस साधारण वोटन पड़वा जवे सामान वोल्टेज वेडिग्री में धारा की अगे अभी गेम अभी गिदरटना वोल्टेज नियत दिशी अभी इतकोट वोल्ट आगे वेवेन वोल्ट वोल्टेज आगे में जवे वेवेन गण एंपियर प्रमाण वेवेन क्या करंट अरे इतना रेजिस्टेंस
ප්‍රතිරෝධය කියලා කියන්නේ මොකද? ප්‍රතිරෝධය කියලා කියන්නේ ධාරාවට දක්වන බාධා. ධාරාව කියලා කියන්නේ මොකද? කරන්ට්. කරන්ට් එක දක්වන බාධා තමයි ප්‍රතිරෝධය කියලා කියන්නේ. අපි මේක සම්මත R වලින් සඳහන් කරා. ඉතින් R කියන කැපිටල් R වලින් සඳහන් කරනවා. එතකොට මොන දැන් මං කියාගෙන කියාගෙන ගියා. ඒතර ඔයාලට මං හිතන්නේ හොඳටම තේරෙන්නේ නැති කියලා. මම මේ ටූම නම් ඇවිල්ලා මං ඔයාලට කියන්නම් මේ මම කිව්වේ මොකද්ද කියලා. මොන මම අදන් අදින පොඩි ඇටෝ. එතකොට මේ තියෙන අපේ පවර් සප්ලයි කියලා අපි උපකල්පනය කරමු. කියන්නේ මෙතන තියෙන්නේ වතුර තියෙනවා. මේක පම්ප් එකක් තියෙනවා. මේ පම්ප් එකෙන් මෙන්න මෙහෙම බටේ කරා මෙහෙම යනවා. මෙන්න මෙතන පොඩි බාධාවක් දාලා තියෙනවා. පොඩි වැල් එකක්. එතකොට මම මේ බටේට ගේන මේ වයර් එක ගියා. අපේ ඉලෙක්ට්‍රෝන ගලාගෙන යන වයර් එක. එතකොට මේ තියෙන අපේ පවර් සප්ලයි කියන්නේ පම්ප් එක දාපු මේ මේකට තමයි පවර් සප්ලයි කියලා කියන්නේ. උපකල්පනය කරන්න පවර් සප්ලයි කියලා. මුන්නේ පවර් සප්ලයි එකෙන් මෙන්න මේ ධාරාව ඇද්දේ. දැන් මේ නිල් පාටින් යන්නේ ඉලෙක්ට්‍රෝන. හරි. අපිට වයර් එක ගත්තොත් එහෙනම් ඉලෙක්ට්‍රෝන ගලාගෙන යන්නේ කොහොමද කියලා බලන්න බෑනේ. අපිට මම මේ ඉන්න දැන් මේ ඇටෝම හදාගෙන ඇවිදින්. මොනද මේ ඉලෙක්ට්‍රෝන ගලාගෙන යනවා. ඉලෙක්ට්‍රෝන ගලාගෙන මෙන්න මෙතන තියෙන පොඩි ගිරිට්ටුවක් වගේ. මේ ගිරිට්ටුව පොදුනේ මේක බාධාව. මම මේකට කියන රෙසිස්ටන්ස් එක කියන එක කියන්නේ ප්‍රතිරෝධය කියලා කියනවා. ඒක ධාරාවට දක්වන බාධාවනේ. මොනද මේ ධාරාව ගලාගෙන යද්දි මෙතන බාධාක් ඇති කරන මේ රෙසිස්ටන්ස් එකක්ද? මොන්නේ ධාරාව ආයෙවිලා අපේ අයි පවර් සප්ලයකට එනවා. කියන්නේ බැටරියක් අරගෙන මේක මම extra method එහෙම බැටරියක් අරගෙන ඔයාලට මේ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහ තමයි තියෙන්නේ. හරි. මොන මම දැන් මේක කියන්න කරා. දැන් බලන්න මේ මෙන්න මේ ධාරාව ඔන්න දැන් ගියා. මම මේක ඔන් කරාට පස්සේ ධාරාව මෙහෙම වටේ මේ වයර් එක දිගේ ගියා. අපි ප්‍රතිරෝධකයක් දාලා තියෙනවා. ප්‍රතිරෝධකයක් දාන්න හේතුව තමයි මේ යන ධාරාවට බාධාවක් ඇති කරන්නේ. එතකොට මේ ධාරාව කියන්නේ ප්‍රතිරෝධය කියන මොකද්ද? ධාරාවට දක්වන බාධාව. ඔන්න දැන් ඔයා දන්නවා ප්‍රතිරෝධකයක් දැම්මට පස්සේ ධාරාවට බාධාවක් ඇති කරනවා කියලා. දැන් ඔයා හිතන්නේ මේ වයර් එකක් ඇතුලේ LED එකක් දැම්මම බල්බ් එකක් දැම්මොත් එහෙම මේ තෙලිය අඩුයි. මොකද ධාරාවට බාධාවක් දක්වලා තියෙනවා. එතකොට මෙන්න මේ දෙකලවර අපි ගත්තොත් එහෙනම් මේ රෙසිස්ටන්ස් එක දෙකලවර ගත්තොත් එහෙනම් AB කියලා මම සඳහන් කරලා තියෙනවා. මේ AB වලින් කියන්නේ වෝල්ටේජ් වල. ඒ කියන්නේ වෝල්ටේජ් එක කියලා කියන්නේ මොකද්ද? වෝල්ටේජ් එක කියලා කියන්නේ ඉලෙක්ට්‍රෝන වල ඉලෙක්ට්‍රෝන පීඩන වෙනසට තමයි අපි වෝල්ටේජ් එක කියලා කියන්නේ. ඒ කියන්නේ මෙන්න මෙතන AB වල කියන්නේ වෝල්ටේජ් ඩිෆරන්ස් එක තමයි මේ තියෙන්නේ. හරි. මම හිතනවා ඔයාලා මේක හොඳ අදහසක් ගන්න පුළුවන් වෙයි. මම මේ ඉස්සෙල්ලා කිව්ව ධාරාව, ඒ වගේ වෝල්ටේජ් එක, ජවය කියන එක නම් අපි මේකෙන් ජවය කියන ගත්තොත් එහෙම මේ මෝටරකින් උඩට මේක දෙන්න මේ කාර්ය කරන්න තියෙන හැකියාවට තමයි ජවය කියලා කියන්නේ. හිතර මිතුන් රෙසිස්ටන්ස් එක ගැන කියලා දුන්නා. මම හිතනවා මේකෙන් හොඳ අදහසක් ඔයාලට ගන්න පුළුවන් වෙයි කියලා. දැන් ඔයාලා දන්නවා ඉලෙක්ට්‍රොනික විද්‍යාව කියන්නේ මොකද්ද? ඒ වගේම වෝල්ටේජ්තාවය කියන්නේ මොකද්ද? ධාරාව කියන්නේ මොකද්ද? රෙසිස්ටන්ස් එක කියන්නේ මොකද්ද? ජවය කියන්නේ මොකක්ද කියලා දැන් ඔයාලා දන්නවා. ඒ වගේම තවත් වැදගත් දේවල් ටිකක් තියෙනවා. වැදගත් නියමයන් කීපයක් තියෙනවා. අපි කම්පෝනන්ට්ස් වලට යන්නේ ඉස්සෙල්ලා මෙන්න මේ නියම කීපය ගැන අපි ඉගෙනගෙන ඉමු. මේක ගන්න ඉගෙනීම් කීපයක්. පළවෙනි නියමය තමයි නියම තුනක් ගැන උගන්වන්නේ. ඒ නියම ගොඩාක් තියෙනවා. ඒ නියම වලින් මූලික ඉලෙක්ට්‍රොනික විද්‍යාවද බේසික් ඉලෙක්ට්‍රොනික වලදී අපි නියම තුනක් පිළිබඳ විතරක් දැනගෙන ඉමු. ඔයාලට ඕන වැඩිදුරට මේ නියම ගැන ඉගෙන ගන්න ඔයාලුන් ටෙක් එකකට මැප් එකට ගිහිල්ලා ඉවෙලා මේ හැම දෙයක් ගැන වෙන මේ මම උගන්ව හැම දෙයක් සරල ගන්න දින හැම දෙයක් ගැනම ඔයාලට ටෙක් එකකට මැප් එකෙන් ලිඛිතව හැම දෙයක්ම බලා ගන්න පුළුවන්. හරි. අපි යමු මේ නියම ගැන. පළවෙනි නියමය තමයි Kirchhoff's ගේ ධාරා නියමය. Kirchhoff's ගේ ධාරා නියමයේදී කියනවා මෙන්න මේදී. Kirchhoff's ගේ ධාරා නියමය කියනවා සන්ධියකට පැමිණෙන ධාරාවන්ගේ එකතුව සන්ධියෙන් පිටවන ධාරාවන්ගේ එකතුවට සමාන වේ කියලා. ඒ කියන්නේ ඔයාලම ස්ලයිඩ් එකේ පේනවා වගේ ඔයදන්න I1 සහ I2 කියලා ළමයි දෙන්නෙක් ඉන්නවා. I1 ළමයා පාරේ කෙලින් යනවා. I2 ළමයා මේ පාරට තවත් පාරකින් එකතු වෙනවා. එතකොට මේ I1 සහ I2 වල එකතු වෙන්න එකතු වෙලානේ ආයන්නේ. ඒතර ඒ වගේ. ඒතර ආයදන්න I1 කියන ධාරාව කියන කියන්නේ මොකද්ද? කරන්ට් එක. ඇම්පියර්. අපි ඇම්පියර් වලින් තමයි ධාරාව සම්බන්ධය කියන්නේ ගන්න. 5 ඇම්පියර් I1ට දෙමු. I2 වලට 10 ඇම්පියර් දෙමු. එතකොට මේ I total එක කියන්නේ මේ ජංක්ෂන් එකෙන් පිට වෙන ධාරාව ගත්තොත් අපිට 15 කියලා ගන්න පුළුවන්. ඒ කියන්නේ I1 වල සහ I2 වල එකතුව අපිට ගන්න පුළුවන් 15 කියලා. ඔන්න ඔය දැන් Kirchhoff's ගේ ධාරා නියමය කියන්නේ. ඊළඟ එක තමයි Kirchhoff's ගේ විභව බෙදුම් නියමය. Kirchhoff's ගේ විභව බෙදුම් නියමයේදී කියන්නේ මෙන්න මේ දේ.
කර්චොෆ් ගේ විභව විදුලි නියමයේදී කියනවා සන්නායක දෙයක් අතර විභවයන්ගේ එකතුව සමාන වේ කියලා. සන්නායක දෙයක් අතර විභවයන්ගේ එකතුව සමාන වේ කියලා කර්චොෆ් ගේ විභව විදුලි නියමයේදී කියනවා. ඒකත් ඔයාලට මෙන්න මේ විදිහට ගණනය කිරීම මේ පරිපථයෙන් ගන්න පුළුවන්. ඒකෙන් 9 වෝල්ට් බැටරිය එකෙන් සප්ලයි කරලා දෙනවා. එතන සංජාන කම්පෝනන්ට්ස්යක් තියෙනවා. එකක 2 වෝල්ට් සහ අනිත් එකේ නම් වෝල්ටේජ් එක දන්නේ නැහැ. ඒතන කර්චොෆ් කියනවා සන්නායක දෙයක් අතර විභවයන්ගේ එකතුව සමාන වේ කියලා. ඒ කියන්නේ 2 වෝල්ට් සහ අනිත් එක්කෙනා දන්නේ කියන්නේ 2 9 වෝල්ට් වලින් 2 වෝල්ට් අඩුනාට පස්සේ ඒ නගේ තමයි අනිත් එක්කෙනාගේ අගේ නෝග තමයි කර්චොෆ් ගේ විභව විදුලි නියමයෙන් කියන්නේ. දැන් ඔයා බලන්න මේක ප්‍රැක්ටිකල් වලට ඕන වෙන විදිය. ඔයා හිතන්න මේ පරිපථයේම වට 2 වෝල්ට් කියන එක LED එකක් තියෙනවා. අනිත් LED එකේ වෝල්ටේජ් එක දන්නේ නැහැ. ඔන්න ඔයාලට පුළුවන් සප්ලයි වෝල්ටේජ් එක අරගෙන සප්ලයි වෝල්ටේජ් අර ඔයා දන්න මේ LED එකේ වෝල්ටේජ් එක අඩු කරලා අනොදන්න වෝල්ට් මේ LED එකේ වෝල්ටේජ් එක හොයාගන්න. හරි. අනිත් නියමය තමයි ohms නියමය. ohms නියමයේදී කියන්නේ අපි මේක ohms නියමය කියනකොට මම ඔයාලට මේක සූත්‍රය කෙලින්ම කියනවා. ohms නියමයේදී කියනවා V equal to IR. කියන්නේ වෝල්ටේජ් එක සමාන වෙනවා ධාරාව වැඩි කිරීම රෙසිස්ටන්ස් එක ප්‍රතිරෝධයට. දැන් ඔයාලා දන්නවා මේ V equal to IR කියන එක. V කියන්නේ මොකද්ද? වෝල්ටීය ධාරය. වෝල්ටේජ් එක. I කියන්නේ මොකද්ද? ධාරාව. කියන්නේ කරන්ට් එක. R කියන්නේ මොකද්ද? රෙසිස්ටන්ස් එක. ඔයා හිතන්න මේක ඔයාල ප්‍රැක්ටිකල් දියුණු වෙන්නේ මෙන්න මේ වගේ පරිපථයක් තියෙනවා. ඔයාගේ බැටරි එකේ වෝල්ටේජ් එක 5 වෝල්ට්. එතකොට ඔයාට ඕනේ මේ මේ පරිපථයේ ධාරාවක් ගමන් කරනවාද කියලා එක ඔයාගෙන මෙච්චර ප්‍රතිරෝධයක් තියෙනවා. එතකොට ඔයාට පුළුවන් මේ සූත්‍රයට දාලි වෙලා කොච්චරක් ධාරාවක් මේ පරිපථය තුලින් ගලනවාද කියන එක ඔයාගෙන. හරිම ලේසි. හරි. දැන් අපි බලමු දැන් ඔයාලා නියම කීපයෙන් දන්නවනේ ඔයාලා අනිත් නියම දැනගන්න ඕන නම් ඉස්සලක වගේ එක එක නියම එක එක ඉක්මනට යන්න ඩවුන්ලෝඩ් කරලා නැත්නම් ඩවුන්ලෝඩ් කරන්න ගිහිල්ලා බලන්න. හරි. ඒ වගේම තවත් නීතියක් තියෙනවා මට අමතකුණා කියන්නේ වොට්ස් ගේ නීතිය කියලා. වොට් ගේ නීතිය කියන්නේ අර වගේම V IR වගේම සූත්‍රයක් P VI කියන සූත්‍රය. P VI එකෙන් අපිට වොට් අගේ ගන්න පුළුවන්. අපි හිතමු අපි ගාව තියෙනවා විදුලි ස්ට්‍රික් එක. ඒතර මෙයාගේ වෝල්ටේජ් එක සාමාන්‍යයෙන් 230 වෝල්ටේජ්. I අපි බලනවා මේකට එන ධාරාව කීයද කියලා. ඒතර අපිට ගන්න පුළුවන් මේ ස්ට්‍රික් එකේ වෝල්ට් අගය කීයද කියලා. මේ තියෙන දැන් අපි බලමු ඔයාලා දැන් දන්නවා ධාරාව කියන්නේ මොකද්ද, වෝල්ටේජ් එක කියන්නේ මොකද්ද, ජවය කියන්නේ මොකද්ද, ඒ වගේම ප්‍රතිරෝධය කියන්නේ මොකද්ද කියලා. දැන් අපි කතා කරමු මම වාඩි ගියා කම්පෝනන්ට්ස් ගැන කතා කරනවා කියලා. අපි කම්පෝනන්ට්ස් ගැන කතා කරද්දී කම්පෝනන්ට්ස් අපි බේසික් ඉලෙක්ට්‍රොනික කම්පෝනන්ට්ස් ප්‍රධාන කම්පෝනන්ට්ස් ටික කතා කරලි වෙලා ඒ වගේම අද වීඩියෝ එකේදී ඔයාලට දැන් අපි කතා කරමු ඉගෙනගත්ත කම්පෝනන්ට්ස් ටික සහ අපි අර ජවය ඒ වගේ දේවල් කතා කරන්නේ. ඒ ටිකේ ප්‍රැක්ටිකල් ටික කරමු. කියන්නේ ඇයි මේක මේ කම්පෝනන්ට් මෙතෙන්ට දැම්මේ? ඇයි මේකෙන් මෙහෙම කොහොමද වෙනස් වෙන්නේ? අපි උදාහරණයක් ප්‍රතිරෝධයක් දාන බලමු. ඇයි මෙහෙම එළියක් අඩු වෙන්නේ? කියන්නේ ප්‍රතිරෝධය කොහොමද වැඩ කරන්නේ කියන දේවල් ටික අපි බලමු. මුලින්ම අපේ පළවෙනි කම්පෝනන්ට් එක අපි ගන්න පුළුවන් ප්‍රතිරෝධකය කියන එක. ප්‍රතිරෝධකය කියලා කියන්නේ රෙසිස්ටර්. අපි ප්‍රතිරෝධය කියලා කතා කරානේ. කියන්නේ ධාරාවට දක්වන බාධා. ඔය ඕකෙන් හැදුවු දින කම්පෝනන්ට් එක. ඔය කම්පෝනන්ට් එක ප්‍රතිරෝධකය කියලා. රෙසිස්ටර් කියලා කියනවා. රෙසිස්ටර් එක ගත්තොත් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ඉන්නේ රෙසිස්ටර් විවිධාකාර රෙසිස්ටර්ස් තියෙනවා ප්‍රැක්ටිකල් එකේදී පෙන්නන්න ගන්නේ. සමානවට මේ වගේ අගයන් එකම අගයන් තියෙන රෙසිස්ටර් එකේ ප්‍රමාණය වෙනස් වෙන්න පුළුවන්. මම පෙන්නන්නම් ඒ කොහොමද වෙන්නේ, ඇයි එහෙම වෙන්නේ කියන එක. ඊපස්සේ ප්‍රතිරෝධකය කියලා කියන්නේ රෙසිස්ටර් එකෙන් ගන්න විදුලි ධාරාව පාලනය කරන්නේ. කියන්නේ අපේ ප්‍රතිරෝධය ගත්තත් අපි කරන්නේ විදුලි ධාරාව පාලනය කරන දෙන්නේ. විදුලි ධාරාව පාලනය කරන දෙන්නේ කරන්ට් එක අපිට පාලනය කරන්න පුළුවන්. එතකොට අපි ප්‍රතිරෝධකයේ අපි මනිනවා ඕම්ස් කියන එකෙන්. ඕයිච් ඕම් වලින් අපි මනිනවා. අපි ඒකේ සංකේතය මෙන්න මේ සංකේතය ඕම් සංකේතයෙන් අපි සදාහන් කරනවා. එතකොට ප්‍රතිරෝධකය ගත්තොත් එහෙම ප්‍රතිරෝධක වර්ග දෙකක් තියෙනවා. ප්‍රතිරෝධක වර්ග දෙක තමයි අචල ප්‍රතිරෝධක සහ විචල්‍ය ප්‍රතිරෝධක කියන එක. මේ අචල ප්‍රතිරෝධක කියන එක තමයි මම ඔයාලට දැන් මේ පෙන්නන්නේ. ඒතර ඒකිනුත් වෙනවා කාබන් නිතුව ප්‍රතිරෝධක, කම්බි නිතුව ප්‍රතිරෝධක සහ කාබන් පඩල ප්‍රතිරෝධක කියලා. එතකොට විචල්‍ය ප්‍රතිරෝධක ගත්තොත් එහෙම දැන් අචල ප්‍රතිරෝධක ගත්තොත් ස්ථිර ප්‍රතිරෝධක ප්‍රතිරෝධකයක් තමයි තියෙන්නේ. ඒක අපි හිතමු 10 ඕම් ඕම් වලින් ගන්නේ සංඛ අපි මනින්නේ අපි 10 ඕම් හරි 300 ඕම් හරි ගත්තොත් එහෙම ඔය ප්‍රතිරෝධක අගේ ස්ථිරයි. ඒක වෙනස් කරන්න බෑ. අපි 10 ඕම් රෙසිස්ටර් එකක් ගත්තොත් ඒ අගේම තමයි. අපි 1k රෙසිස්ටර් එකක් ගත්තොත් 1 kilo ohm රෙසිස්ටර් එක ඒ අගේම තමයි. හැබැයි මේ විචල්‍ය ප්‍රතිරෝධක වලදී අපිට පුළුවන් මේ ප්‍රතිරෝධකෙදි වෙනස් කරන්න. ඒ කියන්නේ
අපි ගත්තොත් එහෙම ප්‍රතිරෝධකගේ يعني විචල ප්‍රතිරෝධය ගත්තොත් එහෙම 100 කිලෝ ඕම් කියලා. එතකොට අපිට පුළුවන් 100 ඉඳන් බිඳුව වෙනකන් අපිට ප්‍රතිරෝධකගේ වෙනස් කරගන්න. හැබැයි මේ විචල ප්‍රතිරෝධක ප්‍රතිරෝධක වර්ග දෙකක් තියෙනවා. නිතර වෙනස් කළ හැකි සහ පෙර සැකසුම් සැකසුම් කියන එක. නිතර වෙනස් කළ හැකි කියන එක වල මේ බලා ගන්න පුළුවන් මේක කියන වල දැකලත් ඇති. ඔක තියෙනවා වොලියුම් කන්ට්‍රෝල් වල, ඒ කියන්නේ ඇම්ප් වල තියෙනවා, රේඩියෝ වල. ඒක අපිට නිතර වෙනස් කරන්න ඕන අපි. වොලියුම් එක අපිට නිතර වෙනස් කරන්න ඕන. අතන පෙර සැකසුම් කියලා කියන්නේ මේක තියෙන සර්කිට් බෝඩ් එක තුල. ඒ කියන්නේ අපි අපි අදාළ ප්‍රතිරෝධකගේට දාලා වෙල්ල අපි සර්කිට් එක දාලා වහන. බොක්ස් එකෙන් ආනවා. එහෙස අපිට ආයෙ ඒක වෙනස් කරන්න ඕන නම් අපි ආයෙ සර්කිට් එක අරගෙන වෙනස් කරන්න ඕන. මේ වගේ එකක් අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරලා දෙහැගේ උදාහරණ විදිහට ගත්තොත් එහෙම ආලෝකය. ආලෝකය වැටෙද්දී ලයිට් එකක් පත් වෙයි. ඒත් අපි අදාළ ප්‍රතිරෝධකයට දාලා තමයි අපි මේ ඒකේ ප්‍රතිරෝධකය දාන්න ඕනේ. හරි. එතකොට ඔයාලට ඔය දැන් බලා ගන්න පුළුවන් වෙන නිතර වෙනස් කළ හැකි කියන ප්‍රතිරෝධක වර්ගය සහ ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් පෙර සැකසුම් කියන ප්‍රතිරෝධකය. හරි. එතකොට මේ අචල ප්‍රතිරෝධ දැන් මේ ප්‍රතිරෝධය කියලා ගත්තොත් එහෙනම් ප්‍රතිරෝධකයේ සංකේතයක් තියෙනවා. ඒ කියන්නේ අපි සර්කිට් එකකට දාද්දී සංකේතයක් තියෙනවා. මේ අචල ප්‍රතිරෝධ සංකේතය තමයි මේ මෙන්න මේ දෙක අපිට සංකේතයක් විදිහට ප්‍රතිපරිපතවල තියෙනවා. එතකොට මේ විචල ප්‍රතිරෝධකවල මෙන්න මේ සංකේත තමයි තියෙන්නේ. මේකටම මෙන්න මේ ස්ට්‍රැන් කැල්ලා කරලා තමයි මේ ප්‍රතිරෝධක ටික තියෙන්නේ. හරි. එතකොට ඔයාලට මම හිතනවා මේ ප්‍රතිරෝධකය කියන එක ගැන ඉගෙන ගන්න නැති කියලා. බලමු මේක ප්‍රැක්ටිකල් එකේදී කොහොමද මේක හරියටම කරන්නේ කියලා. ඒ කියන්නේ ප්‍රතිරෝධකය කොහොමද අපි මේ මේ සර්කිට් එකට ඇප්ලයි කරන්නේ. හැම දෙයක්ම අපිට ඉගෙන ගන්න පුළුවන් ප්‍රැක්ටිකල් එකේ. හරි. දැන් ඔයාලා ප්‍රතිරෝධකයක් කියන්නේ මොකද්ද? ප්‍රතිරෝධකය අපි ප්‍රතිරෝධකය පාවිච්චි කරන්නේ ඇයි? ඒ දේවල් දන්නවා. එතකොට ප්‍රතිරෝධක වර්ග දෙකක් තියෙනවා. විචල ප්‍රතිරෝධක, අචල ප්‍රතිරෝධක කියලා. එතකොට මෙහෙම දෙයක් තියෙනවා. දැන් මම ඉස්සෙල්ලා කිව්වට වඩා තේරුම් නැත්තම් ඔයාලා ප්‍රැක්ටිකල් එකේදී හොඳම තේරුම් ගන්න පුළුවන්. අපි මේක කම්පෝනන්ට්ස් ටික ඉගෙන ගේන්නේ අන්තිමටම තමයි ප්‍රැක්ටිකල් එක කරන්නේ. එතකොට අපිට අපි ඉගෙන ගත්ත ඔක්කොම කම්පෝනන්ට්ස් එක පාවිච්චි කරලා ප්‍රැක්ටිකල් එකක් කරන්න පුළුවන්. එතකොට මේ මං කියන්නේ විචල ප්‍රතිරෝධක සහ අචල ප්‍රතිරෝධක තියෙන දෙකක් තියෙනවා කියලා. එතකොට අපිට මේ අචල ප්‍රතිරෝධක, ඒ කියන්නේ ස්ථිර ප්‍රතිරෝධක, ස්ථිර ප්‍රතිරෝධකයක් තියෙන එකේ දැන් අපි මේ ගත්තොත් එහෙනම් මේක පොඩි කම්පෝනන්ට් එකක්, චූටි කම්පෝනන්ට් එකක් අපි ගත්තොත් එහෙනම් මෙන්න මේ වගේ පොඩි කම්පෝනන්ට් එකක් මේ මේ ප්‍රතිරෝධකයක් කියලා කියන්නේ රෙසිස්ටර් එකක් කියලා කියන්නේ. එතකොට මේ රෙසිස්ටර් එකේ අපිට බෑ එකනම් මැනුෆැක්චරර් තමයි මේ අගයක් සඳහන් කරන්නේ. අපි ඕනම දෙයක් ගත්තොත් එහෙනම් මේක අඳුනගන්න අගයක් තියෙන්න බෑ. දැන් මේකේ අගය සඳහන් කරන්න බෑ. ඔන්නේ හේතුව නිසා මේ රෙසිස්ටර් එකේ අපි අගය හොයාගන්න මේකට වර්ණපටි කියලා එනවා. මේ වර්ණපටි වලින් දැන් ඔයාලා දැන් මේ බලා ගන්න පුළුවන් ඉන්නේ මේක. මේ වර්ණපටි වලින් දැන් මේ අගය නිර්ණය කර ගන්න ඕනේ. එතකොට සාමාන්‍යයෙන් වර්ණපටි ගත්තොත් එහෙම අඩුම එක වර්ණපටි හතරක් තියෙනවා. එනිසා පහ එහෙමම තියෙනවා. දැන් ඔයාලා බේසික් ඉලෙක්ට්‍රොනික වලදී අපි සාමාන්‍යයෙන් වර්ණපටි හතරක් තියෙනවා තමයි නම වලි කියලා දෙන්නේ. හරි. අපි ගමු මෙන්න මේක. ඉතින් මේකේ පළවෙනි වර්ණපටි. ඒක නෙමෙයි. දැන් මේක අපිට පළවෙනි පැත්ත හොයාගන්න බෑනේ. මොන පැත්තද ඉස්සරහ පැත්ත කියන්නේ. ඒතර මේකෙදි අන්තිමට තියෙන ලන් හෝ රිදී දුහරි කියන වර්ණ තමයි තියෙන්නේ. මේ පැත්ත තමයි පිටිපස්ස පැත්ත. ඒ කියන්නේ අවසාන වර්ණපටි තමයි ඒ තියෙන්නේ. අනිත් පැත්ත තමයි පළවෙනි වර්ණපටි. පළවෙනි වර්ණපටි පළවෙනිදී පළවෙනි වර්ණපටි. දෙවෙනි එක දෙවෙනි වර්ණපටි. තුන්වෙනි එක තෙවන වර්ණපටි සහ අන්තිමට තියෙන හතරවන වර්ණපටි. ඒතර දැන් කොහොමද මේ අගේ අපි ගන්න. මේ අගේ ගද්දි අපිට තියෙන වගුව ඔයාලා බලා ගන්න පුළුවන් වෙන්නේ ඒ වගේ. ඕකේ තියෙනවා කළු, දුමුරු, රතු, තැඹිලි, කහ, කොළ, නිල්, දම්, මරු කියලා. ඔය කහ ඒ පාටවල් වලට අදාළව අගයක් තියෙනවා. කියන්නේ කළු කළු ගත්තොත් එහෙම බින්දු. කළු දුමුරු ගත්තොත් එහෙම එක. දුමුරු රතු තැඹිලි කියලා එන්නම අගයන් තියෙනවා. ඔය ඔය වර්ණ වගුව ඔයාලට මතක තියාගන්න එක ගොඩක් හොඳයි. නැත්නම් ඔයාලට ඉන්ටර්නෙට් එකේ ගහුවොත් ඔක ගන්න පුළුවන්. එතකොට දැන් මේ පළවෙනි වර්ණ පටියේදී අපි හිතමු මේ තියෙන්නේ දුඹුරු වර්ණ. දෙවෙනි එකේ තියෙනවා රතු වර්ණ. අනෙත් එකේ තියෙනවා කොළ වර්ණය. අවසාන එකේ රන්ත්‍රන් වර්ණය තියෙනවා. එතකොට අපි මේකේ අගය ගන්නෙ කොහොමද? මේකේ අගය ගන්න මෙන්න මේ. දුඹුරු කියලා ගත්තොත් එහෙම, වගුව ගත්තොත් එහෙම, ඔයාලා මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් වගුව. කළු දුඹුරු ගත්තොත් එහෙම එක. අපි මේ පළවෙනි වර්ණයට එක කියලා දාමු. දෙවෙනි එක ගත්තොත් එහෙම රතු. කළු දුඹුරු රතු. ඒ කියන්නේ දෙවෙනි අගය. ඉලක්කම දෙක. ඊට මෙන්න මෙතන තුන්වෙනි වර්ණ පටි තියෙන්නේ කොළ. කොළ කියලා කියන්නේ අපි ආයෙ අගය ගමු. කළු බිඳුවයි දුඹුරු දුඹුරු රතු තැඹිලි කහ කොළ. කොළ කියන්නේ පහ. ඒ කියන්නේ ඉලක්කම පහ. හැබැයි අපි තුන්වෙනි වර්ණ පටි දාන්නේ බිඳු ගන්න. ඒ කියන්නේ බිඳු පහක් අපි මෙතෙන්ට දාන්න ඕනේ.
බිඳු පහක් දා. එතකොට එතකොට හතරන වර්ණ පටි. හතරන වර්ණ පටි කියන්නේ අපි සහනතාවගේ. සහනතාවගේ තමයි හතරන වර්ණ පටියෙන් තියෙන්නේ. හතරන වර්ණ පටිය දාන්නේ ඒකෙදි රත්තරන් වලට 100ට 5ට වගව බලත හැකි. රත්තරන් වලට 100ට 5යි රිදී වලට 100ට 10යි. ධන හෝරින. ඒ කියන්නේ මම මේ කියන අන්තිම මේ මොකක්ද ධන හෝරින කියන්නේ කතාව. හරි. එතකොට මේ ලොකු අගේ එන්නේ ඕම් මගේ. ඕම් මගේකින් තමයි මේකෙන්. දැන් අපිට මේක අඩ ඇත්තටම මේක අපි පොඩි කරන්නේ ඇත්තටම කඩින් ගන්නවා. බැරි වෙයි. එතකොට අපි මේ ලොකු අගේ අපි පොඩි කර ගන්න ඕනේ. ඔයාලා දන්නවා සෙන්ටිමීටර් මීටර් කරන්න අපි මොකද කරන්නේ? cm බෙදලා. එතකොට අපි ගත්තොත් එහෙම මීටර් එකක් සෙන්ටිමීටර් 100. ඒ වගේ දර අපිට පුළුවන් මේකේ මේ ඕම් කියන එක වැඩි හැංගන්න. එතකොට ඕම් 100ක් ඕම් 1000ක් කිලෝ ඕම් 1යි. ඕම් 1000 කිලෝ ඕම් 1. එතකොට අපිට පුළුවන් මෙන්න මේ අගේ අපිට 1000ෙන් බෙදුවොත් මේක කිලෝ ඕම් අගයකට හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ පොඩි අගයකට හදා ගන්න පුළුවන්. 1000ෙන් බෙදුවොත් අපිට එනවා 1200යි කිලෝ ඕම් කියලා. හැබැයි මෙතන ධන හෝරින 105ක් තියෙනවා. මේ ධන හෝරින 105න් කියන්නේ අපි මේක අත්‍තරම අගේ ගත්තොත් එහෙම සමහරක් විට මේ 1200 කියන අගේ 1201 වෙන්නත් පුළුවන්. සමහර විට 1199 වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ අඩු හෝ වැඩි වෙන්න පුළුවන්. මෙන්න මේ අඩු හෝ වැඩි වෙන අගේ තමයි මෙතනින් සටහන් කරන්නේ. අපි සාමාන්‍යයෙන් මේ ටික තමයි ගන්න කරන්නේ. දැන් ඔන්න අපි මේ දුඹුරු රතු කොළ රන් කියන ප්‍රතිරෝධකයේ අගේ 1200 කිලෝ ඕම් කියලා ගත්තා. අපි බලමු මෙතෙන්ට මේ කොළ කියන අපි හිතමු දුඹුරු කියන දැන්ට තැඹිලි දැම්මා කියලා. අපි බලමු තැඹිලි දාලා මෙතෙන් දාමු අපි කළු කියලා. එතකොට මේ අගේ වෙනස් වෙනවා. තුන්වෙනි වර්ණ පටියේ තියෙන්නේ කළු. තුන්වෙනි වර්ණ පටිය කියන්නේ අගයට අදාළ බිඳු ගන්න. දැන් මෙතන කළු කියන්නේ බිඳුවයි. එතකොට අපි මෙතනදී බිඳුවක් ගන්නනේ අපි. එතන මෙතන දුඹුරු තිබ්බා කියලා. ඔන්න එකයි. ඒ කියන්නේ එක බිඳුව. දැන් මෙතනදී කළුනේ තියෙන්නේ. එතන බිඳුව දාන්නේ නැහැ. හරි. ඊට පස්සේ අපි හතරෙන වර්ණපටිය. හතරෙන වර්ණ රත්තරන් කියන්නේ 100ට 5යි. ධන හෝරින. හරි. ඊට පස්සේ දැන් බලමු මේ ඕම් මගයක් ඉන්නේ. දැන් මෙතන 32යි ඕම් කියලා අපිට ගන්න පුළුවන්. මොන මේක 32යි ඕම් කියලා අපිට ගන්න පුළුවන්. හරිම ලේසි. මේ දේ තමයි අපි ප්‍රතිරෝධකයේ අගය මැනගන්නේ. හරි. දැන් ඊතර ඔයාලට ප්‍රශ්නයක් එනවා ඉතින් කොහොමද විචල්‍ය ප්‍රතිරෝධකයේ අගය ගන්න එක? විචල්‍ය ප්‍රතිරෝධක නම් මේ ප්‍රශ්නයක් නෑ. විචල්‍ය ප්‍රතිරෝධකයේ සඳහන් කරනවා ඕම් අගය කෙලින්ම මේ ඕම් ගාන කියලා. ඒ කියන්නේ අපිට පුළුවන් බිඳුවෙන් ඉඳන් අපිට ඕම් 20යි කියලා බිඳුවෙන් ඉඳන් ඕම් 20ට අපිට පුළුවන් ඕන අගයක් ගන්න. අපිට පුළුවන් 18 ගන්න. ඒ වගේ අපිට අගයක් ගන්න පුළුවන් මේ විචල්‍ය ප්‍රතිරෝධකවල. මේ ස්ථිර ප්‍රතිරෝධකවල අපිට දෙන අගයම තමයි පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි දන්නවා ප්‍රතිරෝධකයේ අගය මයින්නේ කොහොමද කියලා. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. ප්‍රතිරෝධකයේ අගයම අපි ගත්ත ගේම අපේ දුමු අපි ගාව අපිට ඕනේ ප්‍රතිරෝධ මේ පරිපථයකට 40 කිලෝ ඕම් ප්‍රතිරෝධයක් හරි 40 ඕම් හරි අපිට අදාළ ප්‍රතිරෝධය ඕනේ සෙට් කරන්න. හැබැයි අපි හිතමු අපි ගාවේ ප්‍රතිරෝධකයේ නැහැ කියලා. අපිට තියෙන ඊට අඩු ප්‍රතිරෝධයක් වෙන්න පුළුවන්. ඒතර අපිට පුළුවන් ප්‍රතිරෝධක මේ සමාන්තරව සම්බන්ධ කරලා හරි ශ්‍රේණිගතව සම්බන්ධ කරලා හරි ওই ප්‍රතිරෝධකයේ අගය එන විදිහ හදාගන්න. ඒක කරන්න මෙන්න එක. දැන් අපි හිතමු අපි ගාව දෙනවා 20 කිලෝ ඕම් ප්‍රතිරෝධක දෙකක්. මේ 20 කිලෝ ඕම් ප්‍රතිරෝධක දෙක පාවිච්චි කරලා අපි බලමු අපිට හදා ගන්න පුළුවන් ප්‍රතිරෝධකයේ කියන සමාන්තරව සම්බන්ධ කරලා 20 කිලෝ ඕම් 20 ඕම් ප්‍රතිරෝධක දෙක අදාළ වෙලා අපි බලමු අපිට මොන වගේ අගයක් තියෙන ප්‍රතිරෝධයක් හදා ගන්න පුළුවන් කියලා. ඒකටත් පාවිච්චි කරන මෙන්න මේ සූත්‍රය. ඒ කියන්නේ සමාන්තරව සම්බන්ධ අපි දෙන්න තුනක් තිබ්බා කියලා. එතකොට එකයට R total එක ප්‍රතිරෝධ ප්‍රතිරෝධක total එක සමානයි. එකයට R1 එකයට R2 අපි දුම තව ප්‍රතිරෝධයක් තිබ්බ සමාන්තරවද? එතන එකයට R3. එහෙම අපිට ගන්න පුළුවන්. මේක අපි එකයට R1 දෙකක් තිබ්බොත් එහෙනම් මෙන්න මේ සූත්‍රයෙන් ගන්නවා R total එක සමානයි R1 වැඩි කිරීම R2 බෙදීම R1 දන R2 කියලා ගන්න පුළුවන්. අපි බලමු දැන් මේ 20යි 2 දාලා සමාන්තර දැම්මොත් මොන වගේ ප්‍රතිරෝධයක්ද හැදෙන්නේ කියලා. එතන ගත්තොත් එහෙනම් මෙන්න මේ අගයට දැම්මොත් R1 කියලා කියන්නේ අපේ පළවෙනි එක. එතන මේතෙන්දි අපිට මෙන්න මේ ගන්න පුළුවන්. මෙන්න 20යි 20යි. මේ එකම අගයක් තියනවා නම් අපිට ලේසි අපි තුන් මේ 20 20 හැදින්න. එතන අපිට කියන්නේ මේක දෙකෙන් බෙදලා වෙලා 20 කෙනෙක් දෙකෙන් බෙදලා වෙලා ප්‍රතිරෝධක ගණන් ගන්න පුළුවන්. මෙහෙම තිබ්බා. අපි තුන් මෙතන 30 තිබ්බා කියලා. අන්න එතකොට මෙන්න මේ සූත්‍රයට දාන්න වෙනවා. අපි තුන් මෙතන 40 තිබ්බා කියලා. 40 ගත්තොත් එහෙම එක ප්‍රතිරෝධකයක් ගත්තා. ප්‍රතිරෝධක ප්‍රමාණයෙන් දෙකෙන් බෙදුවා. දෙකක් තියෙනවා දෙකෙන් බෙදුවා.
අපිට මෙතන 3ක් තිබ්බා කියලා මෙතන 60 තිබ්බා කියලා 60 තිබ්බොත් 63 න් බෙදලා එතකොට අපිට මේ r total එක කියන එක ගන්න පුළුවන් දැන් බලමු 20 අපි මේ සූත්‍රෙම දාලා බලමු නිකමට නන 20 එතකොට අපිට මෙතෙන්ට ගන්න පුළුවන් 10යි ඕම් කියලා හරිනේ 40යි ඔව් 10යි ඕම් කියලා ගන්න පුළුවන් ඒ කියන්නේ අපිට 10යි ඕම් ප්‍රතිරෝධකයක් නැත්තම් දැන් ඕන අපිට ඕනේ 10යි ඕම් කියන ප්‍රතිරෝධකය තමයි ඕනේ දහයම් ප්‍රතිරෝධකයේ නැති හින්දා අපි මොකද කරන්නේ 20යි ඕම් කියන ප්‍රතිරෝධක දෙකක් සමාන්තරව සම්බන්ධ කරනවා තේරුණාද දැන් අපි හිතමු මෙතන 40යි ඕම් කියන්නේ මම ගණන් හදන ලේසි අගයන් දාන්නේ මොකද මේ අය ගණන් තදාදා ඉන්න ඕනේ හින්දා 40 දැම්ම කියලා හිතමු එතකොට ඔන්න අපි දැන් 40 නෙමෙයි අපි හිතමු මෙතන 30 දැම්ම කියලා වෙන 20 දාමුකෝ මෙතෙන්ට අපි මෙන්න මේක හදලා බලමු R1 එක 40යි संबंध संबंध मे दुन दशम තුනයි ඕම් කියන ප්‍රතිරෝධකේ හදාගන්න. දැන් අපි කියමු මෙතන ඉස්සල මං ගන්න හදුවාගේ 40යි ඕම් සහ ආයතන ප්‍රතිරෝධකයක් තියෙනවා සම්බන්ධ කරලා 40. එතන මම ඉස්සල කිව්වා වගේ අපිට පුළුවන් මේ 40 කියන අගේ 3න් බෙදලා ඉවරලා ප්‍රතිරෝධකයගේ ගන්න. හරි මං හිතනවා මේක තේරෙන්නේ නැති කියලා. අපි දැන් බලමු ශ්‍රේණිගතව සම්බන්ධ කරනවා කියන්නේ මේ වගේ වෙලක් විදියට සම්බන්ධ කරනවා. අපි සීරියල් කියලා කියනවා සීරියල් සීරියල් සම්බන්ධ කරොත් මේ විදියට තමයි එන්නේ. अब बल विस्साई ओम प्रतिरोध देखा संबंध करो देखे नपी तुम अरे अभी मेघम गम हतलिए ग्रम गम हतलिए मगिल गम गम तेंड तो बड़ा कोह मेरे साथ तीन गिला केरुंगा ने बोलने अगर हतलिए आई ओम प्रतिरोध देखा शेनी के साथ संबंध करो तब बलम आगे के है भाई मित्र इधर भी आगे करने मैं इधर है मैं कोड़ा तुम लेजी शेनी का संबंध करो मैं देना के कदों तमाय अपी गाने तो हतलिए आई ओम प्रतिरोध देखा संबंध करो मैंने मैं सूत्र हतलिए गाने हतलिए समस्या से अंतिम वेसो समांतर संबंध प्रतिरोधक अभी दान प्रतिरोध अड्डेनवा शेणी तो संबंध ये प्रतिरोध दीट वड़ा सापेक्ष तीन अभी मेक उड़म पावचकानी अभी प्रतिरोध ना अभी प्रतिरोध असू प्रतिरोध अभी हतल अभी दादोश प्रतिरोध हदागा बेरीना अभी अडेगा दादोश ओम प्रतिरोध हतलिए सह विसर्गन प्रतिरोध दिल मिन्न मे आगे अदागर मंगिता मेघ मुद्र मार तेरें मे अभी प्रतिरोध सामांतर सह शरीर संबंध मेघ मुद्र मदान अब कैपासीटी मेघ ऊन ओके अभी दारिद्र गेलगे दारिद्र गलट मे सामांतर सह शरीर संबंध अवश्य मे दीट मत अब दारिद्रे अदागर अभी मे दिखे अब्बाई दागल अभी अदागर अभी बल ईलंगट प्रतिरोधक अब दारिद्रीला इलेक्ट्रॉनिक विद्या इलेक्ट्रॉनिक विद्या कंपोन अब संपूर्ण नमूटी लघु वीडियो मल्टीमीडिया पावचिकर दीवन वीडियो बलासे तुंगने वीडियो वाले अर कंपोन प्राक्टिकली मल्टीमीडिया प्राक्टिकली दूर गाँव
කියන එක තුන්වෙනි විදිහේදී ඉගෙන ගන්න පුළුවන්. හරි. මේක මේ මොහොතේ කියන්නේ මේක වීඩියෝ අප්ලෝඩ් කරලා බලන කට්ටියට මේ වීඩියෝ අනිත් වීඩියෝස් කොටස් දෙකේ ඉන්න මම මේක වීඩියෝ අප්ලෝඩ් කරන කාලය සහ රෙන්ඩර් කරන කාලය ඒ කියන්නේ ලොකු කාලයක් කියන්නේ සාමාන්‍යයෙන් දැන් මේ මොහොත වෙනකොට තවත් වීඩියෝ රෙන්ඩර් වෙන. එතකොට දවස් දෙකක් ඇතුළත වීඩියෝස් දෙකම අප්ලෝඩ් කරනවා. ඒ වගේම මේ වීඩියෝ සිට සිට මෙතන නවතින්නේ ඔයාට ඉලෙක්ට්‍රොනික නොලෙජ් එක සම්බන්ධ උපරිම දැනුම මේ වීඩියෝ සිරස් එකෙන් ඔයාලා අරන් යනවා. අපි දෙවෙනි වීඩියෝ එකේ හමුවෙමු. හැමෝටම සුබ දවසක්.